අද සූදානම් වෙන්නේ ටින්කර්ඩ් වල ඉන්ටර්ෆේස් එකේ තියෙන්නේ මොනවද කියලා හොයලා බලන්න. ඒ වගේම වීඩියෝ එකේ අන්තිමට සරල පරිපථයක් හදන්නේ කොහොමද කියලා අපි බලමු. දැන් අපි බලමු ටින්කර්ඩ් වල සිමුලේෂන් කරන්න අපිට දීලා තියෙන කම්පොනන්ට්ස් මොනවද කියලා. අපිට කම්පොනන්ට්ස් වර්ග දෙකක් දීලා තියෙනවා. එකක් තමයි බේසික්, අනිත් එක තමයි ඕල්. බේසික් කියන කොටසේදී අපිට මූලික වශයෙන් පරිපථයක් සකස් කරන්න අවශ්‍ය කම්පොනන්ට්ස් දීලා තියෙනවා. ඒ වගේම ඕල් කියන කොටසෙන් අපිට සරල හෝ සංකීර්ණ පරිපථයක් සකස් කරන්න අවශ්‍ය කොම්පොනන්ට්ස් දීලා තියෙනවා. අපිට මේ පරිපථ සකස් කිරීමේදී කොම්පොනන්ට්ස් වල නම දන්නවනම් මෙතන මේ සර්ච් බාර් එකෙන් නම ටයිප් කරලා අපිට අවශ්‍ය කොම්පොනන්ට්ස් එක හොයාගන්න පහසුවෙන් හොයාගන්න පුළුවන්. අපි දැන් බලමු මෙන්න මෙතන තියෙන ඔප්ෂන් වලින් මොනවද කරන්න පුළුවන් කියලා. මෙතන තියෙන්නේ අපිට ගත්ත කොම්පොනන්ට්ස් එක ඩිලීට් කරන්න පුළුවන්. ඩිලීට් කරනකොට අපි තෝරාගත්ත කොම්පොනන්ට්ස් එක උඩ එකපාරක් ක්ලික් කළා තමයි ඩිලීට් කී එක දෙන්න ඕනේ. මෙන්න මේ ආකාරයට ඩිලීට් වෙලා යනවා. ඊට පස්සේ මෙතන තියෙන ඔප්ෂන් එක වෙන්නේ අපි ඩිලීට් කරපු එක අපව ගන්න පුළුවන්. ඊට මෙතනදී මෙතන තියෙන වයර් ටයිප් එක. ඒ කියන්නේ පරිපථ සකස් කරලාදී ගන්න වයර් තමයි මෙතන දීලා තියෙන්නේ. ඒතර අපි සාමාන්‍ය normal වයර් තමයි තෝරගන්නේ. එතනින් තියෙන්නේ ඒ අපි තෝරගත්ත වයර් එකේ පාට වෙනස් කරන්න පුළුවන්. සාමාන්‍ය අපි පාට වර්ග දෙකකින් තමයි වයර් තෝරගන්නේ. මෙතන තියෙනවා කෝඩ් කියලා. කෝඩ් කියන්නේ අපි සිමුලේෂන් කරද්දී කෝඩ් භාවිත කරන්න අවශ්‍ය වෙනවා නම් මෙතන අපි අවශ්‍ය කෝඩ් එක මෙතනින් ගහන්න පුළුවන්. ඊපස්සේ මෙතන අවසාන වශයෙන් තියෙන්නේ අපි පරිපථය සකස් කරාට පස්සේ පරිපථය ක්‍රියාත්මක කරන්න තමයි මේ ස්ටාර්ට් සිමුලේෂන් කියලා දීලා තියෙන්නේ. දැන් අපි බලමු සරල පරිපථයක් සකස් කරගන්නේ කොහොමද කියලා. ඒකට මට අවශ්‍ය වෙනවා රෙසිස්ටර් එකක්, LED එකක් සහ බැටරි එකක්. මුලින්ම අපි මේ බැටරි එක රොටේට් කරගන්න ඕනේ. ඊළඟට අපි මේ වයර් සම්බන්ධ කරමු. අපි සාමාන්‍යයෙන් දන්නවා LED එකේ ධන අග්‍රයේ පැත්තට තමයි රෙසිස්ටර් එක සාමාන්‍යයෙන් සම්බන්ධ කරන්නේ. මෙතනදී මම වයර් වර්ණ දෙකකින් ගත්ත. සාමාන්‍යයෙන් අපි දන්නවා පරිපථ සකස් කරද්දී වයර් සම්බන්ධ කරන්න ඕනේ වර්ණ දෙකකින්. ඒක අපේ පහසුවට හොඳයි. ඊටසේ දැන් තියෙන්නේ දැන් මේ පරිපථ සකස් කළා අවසන්. දැන් කරන්නේ මේ ස්ටාර්ට් සිමුලේෂන් දෙන එක. ස්ටාර්ට් සිමුලේෂන් දුන්නා පස්සේ මෙන්න මේ ආකාරයට මේ LED එක දැල් වෙනවා. ආඩිනෝ බෝඩ් එකක් භාවිතා කරලා පරිපථයක් සකස් කරන ආකාරය ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු.